දුවේ පුතේ, උඹලා ඇබ්බැහි වෙලා එක එක දේවල් වලට. උඹලගේ හිත ගිනිගෙන එක එක දේවල් වලින්. උඹලගේ හිත පෙළෙනවා දුකෙන්. උඹලට එකම විසඳුමයි තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ සරණ යෑම. ශ්‍රී සද්ධර්මයේ සරණ යෑම. ආර්ය මහා සංඝරත්න මේ උතුම් මහරහතුන් සරණ යෑම. දුවේ පුතේ, පින්වතුනි, නුඹලාට ජීවිතේ මෙවැනි අත්දැකීමක් නැද්ද? මිනිස්සු කියන වචන වලින් අපේ හිත රිදෙනවා. මිනිස්සු කියන වචන වලින් අපේ හිත බෑරෙනවා. මිනිස්සු කියපු වචන වලින් අපිට තරහ එනවා. මිනිස්සු කියපු වචන වලින් අපිට රාගය ඇති වුණා. මිනිස්සු කියපු වචන වලින් අපි නොමග ගියා. සමහර වෙලාවට වචනයකට රැවටිලා කියපු වදම් පෙළකට අහු වෙලා කසාද බැඳපු ජීවිතත් තියෙනවා. මුළු ජීවිතේනම ඉරණම වෙනස් වුණා වචන ටිකක් නිසා. නංගියේ කියලා ආදරෙන් කතා කරපු වචනයක්. අයියේ කියලා ආදරෙන් කතා කරපු වචනයක්. ඔයාට මම කැමතියි කියලා වචනයෙන් දුන්න කැමැත්තක් අද ඔබගේ ජීවිතේ ඉරණම වෙනස් කරපු තැනක් බවට පත් වුණා.